හයි ති ඕන නැතම් මගේ යාළු හැමෝටම අලුත් වීඩියෝ අකිදු පෙට්‍රෝ YouTube channel එකෙන් ආරක් ඇයි තිනවා වෙල්කම් බෑක් ඉතින් ඔන්න අද අරගෙන යන දිනේ මොන්ස්ටර් මාළු ගේ මිල ගණන් කියන්නේ විකුණන්න මිල දී ගන්න පුළුවන් තැනක් සහ يعني ඒගොල්ලන්ගේ කන්ටැක්ට් නම්බර්ස් ඒ වගේ මොනවාද ඉන්නේ වගේ ඩීටේල්ස් ටිකක් ඉතින් අපි යන වීඩියෝ එක මිසතුණු වෙනුවෙන් මම අකිදු පෙට්‍රෝ අනිවාර්යෙන්ම channel subscribe කරලා තියන මේ වගේ වීඩියෝ දිගටම ඔයගොල්ලෝ ෆෝන් එකට ගෙන ගන්න ඕන නම් ඕල් කියන notification bell එක ගන්නත් ඔබලා තියාගන්න එහෙනම් යා වීඩියෝ එකට Hi, I am going to show you the channel. I will show you the video. I will show you the update. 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 Video का अंतिम ने कहा रहती रही ना ये वाके video के अंतिम ने कहा रहती रही ना video के मार्क कर दिया मैंने कहा तो ना वो बोले मोस्ट मार्क हो गए ना किन्हीं ना और मैं वैसे कहा तो ना अरे मैं लाइक कराने अभी मारे चैनल पे तो अरे मारे यार ना इन मान लिंक के दाल दो डिस्क्रिप्शन के चैनल पे तो किन्हीं अभी शोर चैनल के सब्सक्राइब करना जो बंद वैसे कहा दिया थेर उन्हों वैसे कहा क्या थेर उन्हों अलग वीडियो आप नोटिफिकेशन या किन्ना ඕල් දාගන්න සබ්ස්ක්‍රයිබ් කරලා හැවතින් ඕල් දාගන්න ඉතින් අපි එන වීඩියෝ එකට ඉතින් ඔනන්ට කතා කරන්න යන්නේ එන්නේ ඇක්වේරියම් එක ගැන ඉතින් එන්නේ ඇක්වේරියම් ගුවම එන්නේ ඇක්වේරියම් එක තියෙන්නේ හොරණ ඉතින් ඒ ෂොප් එකේ තියෙන හොරණ ඉතින් අන්න ගන්න අනිවාර්යෙන් ඔගොල්ලෝ කොහෙට ඩිලිවර් කරනවා ඉතින් ඒ එන්නේ ඇක්වේරියම් එකේ ඩිලිවරි චාර්ජ් එකක් තියෙනවා ඒගොල්ලන්ට කියලා ඩෙලිවරි ගන්න ගන්න පුළුවන්. ඒගොල්ලෝ ගාව ඉන්න මාළු මොන්ස්ටර් මොන්ස්ටර් කාණ්ඩේට ඇල්පෙන මාළු තින් බලන්න අපි යන් එහෙනම් වීඩියෝ. මේ වලේ දුර්ගතනංගය තමයි මේ තියෙන්නේ. උකට මෙතන සඳහන් කරලා තියෙනවා දුර්ගතනංගය ඔයගොල්ලන්ට පල්ලෙහැම් පේනවා ඇති. මේ තමයි ඔයගොල්ලන් දුර්ගතනංගය වන් වැඩි විස්තර සඳහා ඒගොල්ලන් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් අපි ආයෙත් ඒගොල්ලේ ගාව ඉන්න මාළු බල. හරි. මුලින් මාළු බලන්න කලින් මාළු ඉන්නේ මොන මාළු ජාති කියලා මම බලලෙමුකෝ ඉතින් මාළු ජාති ගැන කතා කරමු මොන්ස්ටර් මාළු ඉතින් මොන්ස්ටර් මාළු ගැන පේන විදිහට බයිෂ සෙක්ටර් කැට්ෆිෂ් ඒකට අරවාන ඒකට ස්නේක්හෙඩ් වර්ගයගෙන ගියාම ඔයගොල්ලෝ ෆොටෝ වීඩියෝ එකේ පේන ඉන්නේ පීකොක් බාස් ඒ කියන්නේ පීකොක් බාස් එයාගේ මුතුනන ඉන්න පීකොක් බාස්ලා ඉන්නේ මැකියුරියම් එකේ ඒ වගේ තමයි එන්නේ මැකියුරියම් එකේ ස්ප්‍රොට් ගාර් ඇලිගේටර් ගාර් ඉතින් ඇලිගේටර් ගාර් නම් අඩිය විතර කෙනෙකුත් ඉන්නවා ඔය සිල්වර් වානත් එන්නේ මැකියුරියම් එකේ ඉතින් ලිගේටර් ගාව ගත්තම අඩි කහමාර තුන ඉන්නවා ඉතින් සිල්ල අරවානත් එක එක සයිසෙන් ඉන්නවා ඉතින් තව ග්‍රීන් අරවාන කියලා කිනවා පීකොක් බාස්ලා ඉන්නවා පීකොක් බාස්ලාගේ ඇසූ කිංස්සු එයාගේ ගොඩ ගොඩක් ඉන්නවා වැරයිටි ගොඩක් ඉන්නවා ඉතින් උගල අනිවාරෙන් දන්නවනම් වට්සප් මෙසේජ් එකක් හරි නොමල් කෝල් එකක් හරි අරගන්න ඉතින් මේ වරණ පේන්නේ එන්නේ මැකරීම ඉන්න බයිස්ටර ටිකක් ඉතින් මේගොල්ලෝ නංගල් හතක් විතර වෙනවා ඉතින් ඊළඟ වීඩියෝ එකේ ඇඩ්වර්ට් සිල්වර් වාන පීකොක් බාස් වගේ ඉන්නවා ඉතින් අනිවාර්යයෙන් ඒගොල්ලෝ ගාව කියන්න ඕන අනිවාර්යෙන් ඉබ්බෝ ඉන්නවා ඉතින් ඉබ්බෝ කියන්නේ නෝමල් ගල් ඉබ්බෝනේ ඉබ්බෝ කියන්නේ රෙඩ් රෙඩ් එස් අය දෙලා මේගොල්ලෝ ඉන්නවා අඟල් දෙකේ පැටව වගේ අඟල් දෙකේ විතර පැටව තමයි ඉන්නේ ඉතින් තාම මොනවද ඉන්නේ ස්නේක්හෙඩ් වර්ගයන් මම කිව්වනේ තව ඒගොල්ලෝ ගොඩක් කට්ටි ඉන්නද මම මේ පේන්නේ ප්‍රයිස් ලිස්ට් එකනේ ප්‍රයිස් කියන්නේ ඒගොල්ලෝ ගාව ඉන්න කට්ටිය ඉතින් මම අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න මොන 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 වැරයිටි වලින් ඉන්නේ මොන මොන ಜಾතිද මේ සිල්වර් වනේ වගේ ඒකෙත් අද මොනවාද ඒ කියන්නේ ඒගොල්ලෝගේ ප්‍රමාණ කොහමද ඉන්න ඉතින් මම ටිකක් අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න අනිවාර්යෙන් මම channel subscribe කරලා තියාගෙන ඉන්න මේ වගේ වීඩියෝ ඉස්සරහට ගේන්න ඕන නැ නේද මම ගිහින් ඉන්න සුදසකමඩෝ මේ සුරතම මෙනුවම අකින්දු පෙට්ෂෝ